ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් කියන්න ඕනේ අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මොකද්ද? අපේ මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. මුලින් ඉඳලා පිළිවෙලට බලාගෙන යන්න. ඉතින් මේ වෙනකම් කරලා තියෙන හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මුලින් ඉඳලා පිළිවෙලට අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් පහුගිය දවස්වල වගේම අදත් මම ඔයාලට ගොඩක් සරල චූටි වාක්‍යයක් කියලා දෙනවා. මේ වාක්‍ය පාවිච්චි කරලා ඔයාලට ගොඩක් දේවල් කතා කරන්න කියන්න පුළුවන්. ගොඩක් වෙලාවට කතා කරද්දී මේ වගේ වාක්‍ය පාවිච්චි කරන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේක ගොඩක් වටිනවා කියලා. එහෙනම් ඒ වගේම ගොඩක් වටින පොඩි වාක්‍යයක් අදත් මම ඔයාලට කියලා දෙනවා. අපි වැඩි වෙලා ගන්නේ නැතුව ඉක්මනට බලමු. අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය මොකක්ද කියලා. එහෙනම් අද වාක්‍ය තමයි it's no use. It's no use. ඒ කියන්නේ වැඩක් නැහැ. මොන හරි දෙයක් වැඩක් නැහැ කියලා කියද්දී ඔයාලට it's no use කියලා දාලා කැමති දෙයක් කියන්න පුළුවන්. එහෙනම් මේකට it's no use කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් there's no use කියලා කියන්නත් පුළුවන්. අපි it's no use කියන එකෙන් කියලා බලමු. මම ඔයාලට වාක්‍ය ටිකක් කියන්නම්. It's no use quarreling with them. It's no use quarreling with them. ඒ කියන්නේ මොකද්ද? එයාලත් එක්ක රණ්ඩු කරන එකේ තේරුමක් නැහැ. එයාලත් එක්ක රණ්ඩු කරන එකේ වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. It's no use quarreling with them. ඒ කියන්නේ එයාලත් එක්ක රණ්ඩු කරන එකේ වැඩක් නැහැ. එහෙනම් quarreling කියලා කියන්නේ රණ්ඩු කරනවට. quarreling with them. ඒ කියන්නේ එයාලත් එක්ක රණ්ඩු කරන එකේ වැඩක් නැහැ. It's no use quarreling with them. ඒ කියන්නේ එයාලත් එක්ක රණ්ඩු කරන එකේ වැඩක් නැහැ. අපි තව එකක් බලමු. It's no use cheating in the match. It's no use cheating in the match. ඒ කියන්නේ මොකද්ද? මැච් එකේදී cheat කරන එක වැඩක් නැහැ. මැච් එකේදී බොරු කරන එක වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. It's no use cheating in the match. ඒ කියන්නේ මැච් එකේදී බොරු කරන එක වැඩක් නැහැ. එහෙනම් cheat කරනවා කියන්නේ බොරු කරනවා, වංචා කරනවා. බොරු කරනවට තමයි cheat කියලා කියන්නේ. Cheating in the match කියන්නේ මැච් එකේදී බොරු කරනවා. It's no use cheating in the match. ඒ කියන්නේ මැච් එකේදී බොරු කරන එක වැඩක් නැහැ. තව එකක් අපි බලමු. It's no use lying to me. It's no use lying to me. ඒ කියන්නේ මට බොරු කියන එකේ වැඩක් නැහැ. මට බොරු කියන එකේ වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. It's no use lying to me. මට බොරු කියලා වැඩක් නැහැ. එහෙනම් lying කියලා කියන්නේ බොරු කියනවට. Lying to me මට බොරු කියනවා. It's no use lying to me. මට බොරු කියලා වැඩක් නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට ඒකත් තේරෙනවා ඇති කියලා. තව එකක් අපි බලමු. It's no use running fast. It's no use running fast. ඒ කියන්නේ මොකද්ද? හයියෙන් දුවලා වැඩක් නැහැ. It's no use. ඒ කියන්නේ වැඩක් නැහැ. මොකද්ද? running fast. හයියෙන් දුවනවා. running කියන්නේ දුවනවා. fast කියන්නේ වේගෙන්. It's no use running fast. ඒ කියන්නේ හයියෙන් දුවලා වැඩක් නැහැ. It's no use running fast. හයියෙන් දුවලා වැඩක් නැහැ. අපි අන්තිම වාක්‍යයත් බලමු. It's no use ringing the bell. ඒ කියන්නේ bell එක ring කරලා වැඩක් නැහැ. It's no use ringing the bell. bell එක ring කරලා වැඩක් නැහැ. සීනුව නාද කරලා වැඩක් නැහැ කියලා තමයි මේ කියන්නේ. It's no use ringing the bell. ඒ කියන්නේ bell එක නාද කරලා වැඩක් නැහැ. එහෙනම් ওই වාක්‍ය ගොඩක් ලේසි. It's no use කියලා දාලා ඔයාලට ওই විදිහට කැමති දෙයක් කියන්න පුළුවන්. මම කියන එක විතරක්ම නෙමෙයි මම හැමදාම කියනවා වගේ ඔයාලා තනියෙන් මොනවා හරි දෙයක් මේ වාක්‍යයත් එක්කම කියන්න try කරන්න. ඒ වගේම තමයි පොඩි අයටත් හරියට ඒ ටික කියලා දෙන්න. එහෙනම් මේ විදිහට හරියට කරගෙන යන්න ලබන සතියේ අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.